සුබ දවසක් ඔයාලට. ඔන්න අරගෙන ආවා පොඩි ඇප් එකක්. ඔයාලට එක ක්ලික් එකෙන් ඩොලර් අර්න් කරන්න පුළුවන් මේකෙන් USDT ලේසියෙන්ම හොයන්න පුළුවන්. මෙන්න මේ ස්ටාර්ට් කියන බටන් එකට ක්ලික් කරලා බලන් ඉන්න විතරයි තියෙන්නේ. අපි අද බලමු මේ ඇප් එකේ වැඩ කරන්නේ කොහොමද? මේකේ රෙජිස්ටර් වෙලා ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගෙන මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා වැඩ කරන්නේ කොහොමද? මේ විස්තර ටික මම ඔයාලට පැහැදිලි කරන්නම්. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරේ නැත්නම් Free Money Sri Lanka මේ channel එක subscribe කරලා support එකක් දෙන්න. ඉතින් පොඩි channel එකක් එකතු වෙලා subscribe කරලා channel එක support එකක් දෙන්න. ඉතින් මේ app එකේ link එක මම පහළ පළවෙනි comment එකේ දාලා තියෙනවා. මේ link එක උඩ click කරලා මේ app එක download කරලා open කරගත්තාට පස්සේ මෙන්න මේ විදිහට home page එක වැටෙයි. මේකේ auto account එකක් create වෙනවා. මෙතන next කියන බටන් එක උඩ click කරන්න විතරයි ඔයාලට තියෙන්නේ. ඊට පස්සේ මේ app එකේ access දීලා අපිට මේකේ වැඩ කරගෙන යන්න පුළුවන්. මේ විදිහට මම next කියන බටන් එකට ක්ලික් කරනවා. next කියන බටන් එකට ක්ලික් කරාට පස්සේ මේ finish කියන බටන් එකට ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලට මේ ඇප් එකට ඇක්සස් දෙන්න වෙනවා. මෙන්න මෙතන start කියන බටන් එකට ක්ලික් කරලා තමයි අපි earn කරන්න පටන් ගන්න ඕනේ. මේ start කියන බටන් එකට ක්ලික් කරපු ගමන් මේ ඇප් එකට අපිට ඇක්සස් දෙන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් මගේ මේන් බැලන්ස් එකත් මේ වෙනකොට 0 කියලා පෙන්නන්නේ. ඉතින් මම මේ දැන්ම earn කරලා ඔයාලට පෙන්නන්නම් මේ ඇප් එකෙන්. මේ start කියන බටන් එකට ක්ලික් කරනවා මම මේ විදිහට. ඊට පස්සේ මෙන්න මේ grand කියන බටන් එකට ක්ලික් කරනවා. මේකට දැන් අපි ඇක්සස් දෙන්න යන්නේ මේ settings හරහා මේ ඇක්සස් දෙන්න ඕනේ. ඊට පස්සේ කෙලින්ම ඔයාව settings වලට අරන් යයි ෆෝන් එකේ මෙන්න මේ විදිහට මෙතෙන්ට අරගෙන යයි Android phone එකක් නම්. ඉතින් මේ පහළට ගිහිලා මේ ඇප් එකට අදාළ ඇක්සස් බටන් එක ඔන් කරන්න ඕනේ. අපි settings on කරගන්න ඕනේ. මම මේ විදිහට ඇප් එකට යනවා. පහළට ගිහිලා මේ බටන් එක සයිඩ් එකට ක්ලික් කරලා මේ විදිහට ඕපන් කරගන්නවා. ඉතින් ඔයාලත් මේ විදිහට ඇක්සස් දෙන්න. මේ විදිහට ඇක්සස් දුන්නාට පස්සේ මෙතනින් බැක් වෙන්න ඔයාලා බැක් වෙලා මේ විදිහට කෙලින්ම ඇප් එක ඇතුළට වැටෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට ස්ටාර්ට් කියන බටන් එක උඩ ක්ලික් කරලා මෙතන මේ වගේ නොටිෆිකේෂන් එකක් ආව මේ ක්ලෝස් කරගන්න මේ ස්ටාර්ට් කියන බටන් එක උඩ ක්ලික් කරන්න තියෙන්නේ. මේක උඩ ක්ලික් කරපු ගමන් ඔයාව අර්නින් සෙක්ෂන් එකට වැටෙනවා, අර්නින් පැත්තට වැටෙනවා. ඉතින් මේකේ ඔයාට මේ ස්ටාර්ට් කියන බටන් එක උඩ ක්ලික් කරලා බලන් ඉන්න විතරයි තියෙන්නේ. මෙතන ටයිම් එකක් කවුන්ට් වෙනවා. ඉතින් මේ ටයිම් එක කවුන්ට් වෙනකොට මෙන්න මේ විදිහට මෙතනට වැටුණාට පස්සේ මේ ටයිම් එක කවුන්ට් වෙනවා. ඔයාට තියෙන මේ සයිඩ් එකේ ටයිම් එක කවුන්ට් වෙනවා. බලන් ඉන්න විතරයි. මේ 0 කියලා වැටලා තියෙන තැන ඔයාගේ මේන් බැලන්ස් එක මේ ඩොලර් අයිකන් එකත් එක්ක මෙතන ඔයාට පොඩ පොඩ USDT add වෙනවට බලා ගන්න පුළුවන්. මම දැන් වීඩියෝ එක ස්පීඩ් කරලා පෙන්නන්නම් මෙතන මේකේ කොහොමද ඇඩ් වෙන්නේ කියලා. මේ USDT ඔයාට බලා ගන්න පුළුවන් චුට්ට චුට්ට දශම ගණන් මේ විදිහට ඇඩ් වෙනවා. ඉතින් අපිට පුළුවන් අවශ්‍ය ඕනම වෙලාවක මේක ඇඩ් වුණාට පස්සේ මේ සයිඩ් එකේ දකුණු පැත්තේ කෙරවලේ තියෙන ක්ලෝස් බටන් එකට ක්ලික් කරලා මේක ක්ලෝස් කරලා අපේ මේන් බැලන්ස් එකට මේ ටික ඇඩ් කරගන්න. ඉතින් මං පෙන්නන්නම් ක්ලෝස් කරලා මෙන්න මේ විදිහට කන්ටිනියු කියන බටන් එකට ක්ලික් කරනවා. ඊට පස්සේ මේ විදිහට රිවර්ට් කියන බටන් එකට ක්ලික් කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේන් බැලන්ස් එකට මේ කොයින්ස් ප්‍රමාණය සහ මගේ USDT ප්‍රමාණය දැන් අර්න් කරගත්ත USDT ප්‍රමාණය ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මේක සිම්පල් දෙයක් කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන දකුණු පැත්තේ පහළ තියෙන මේ සල්ලි මල්ලක අයිකන් එකක් තියෙනවා. මේක උඩ ක්ලික් කරන්න. මේක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙතන බලා ගන්න withdrawal method ටික පෙන්නනවා. ඉතින් Binance Pay ඒ වගේ මෙතඩ් ගොඩක් මෙතන තියෙනවා. ඉතින් රෙකමන්ඩ් කරන්න පුළුවන් සුපිරිම මෙතඩ් එක තමයි Binance account එක. ඉතින් Binance එකට ගන්න නම් ඔයාට USDT 0.35 අවශ්‍ය වෙන්නේ. ඉතින් මේක ඔයාට එක දවසින් earn කරගන්න පුළුවන්. ඉතින් try කරලා බලන්න මේ ඇප් එකේ link එක පහළ පළවෙනි කමෙන්ට් එකේ තියෙනවා. ඔයාට බලා ගන්න පුළුවන් මේ වෙනකොටත් මේ ඇප් එක හරහා withdrawal ගන්න ගොඩක් කට්ටිය ඉන්නවා. මෙතන පෙන්නලා දීලා තියෙනවා. මේ ඇප් එකේ මං ඔයාලට withdrawal proof video එකකුත් ඇඩ් කරන්නම්. ඉතින් මගේ Telegram channel එක පහළ දාලා තියෙනවා. ඒකට ඇඩ් වෙලා ඉන්න. ඒකට මං proof දාන්නම් withdrawal proof. ඒ වගේ මෙන්න මේ පහළ තියෙනවා අත් දෙකක icon එකක්. මේක උඩ ක්ලික් කරන්න. මේක උඩ ක්ලික් කරලා ඔයාලට link එකක් දෙනවා. ඔයාගේ referral link එක. මේක ඔයාලට යාළුවන්ට ෂෙයා කරලා මේක හරහත් earn කරන්න පුළුවන්. ඉතින් මේ link එක මේ app එකේ link එක මං පහළ පළවෙනි කමෙන්ට් එකේ දාලා තියෙනවා. මතක ඇතුව channel එකත් subscribe කරලා තියාගන්න. අදට ගිහිල්ලා එහෙනම් සුබ දවසක් ඔයාලට.